අයිබෝන් දරුවනේ ස්නාස් ක්ලෝතින් YouTube channel එකෙන් අදත් මම ඔයගොල්ලන්ව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට ලස්සන ගවුම් ඩිසයින් එකක් කියලා දෙන්න යන්නේ. ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලන්ට මම ගොඩාක් අමාරු දේවල් තමයි හැමතිස්සෙම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. ඒ කියන්නේ ඕගොල්ලන්ට හිතා ගන්න අමාරු කොහොමද මේ ඇතුළ ඇවිල්ලා තියෙන්නේ, මේ ඩාට්ස් කොහොමද ඇවිල්ලා තියෙන්නේ, මේ රැලි ඇවිල්ලා තියෙන්නේ, අන්න ඒවා ඕගොල්ලන්ට හිතා ගන්න බැරි තැන් තමයි මම ඕගොල්ලන්ට හැම තිස්සෙම කියලා දෙන්න උත්සාහ කරන්නේ. මොකද අනිත් සාමාන්‍ය දේවල් නම් ගොඩාක් වෙලාවට අපේ සෝෂල් මීඩියා වල හැමෝගෙම අතර ෂෙයා වෙන හින්දා මම හිතුවා ඊට වැඩිය ගොඩක් ඔයගොල්ලන්ට වටීවි නොදන්න දේවල් කියලා දෙන හින්දා කියලා. කොහොම වුණත් ඇඳුමක් මහන විදිහ තමයි මම ගොඩාක් වෙලාවට ඔයගොල්ලන්ට කියලා දෙන්න උත්සාහ කරන්නේ. ඒ ඇඳුම මහන විදිය සහ ඒ ඇඳුමේ බ්ලොක් එක හදාගන්න විදිහ මම ඔයගොල්ලන්ට අන්තිම තිතට කියලා දෙන්න උත්සාහ කරනවා. මේ දේවල් ඔයගොල්ලෝ කොහොම හරි ගන්න බලන්න. ඉතින් මටත් පුළුවන් වෙලාවට මම හැමතිස්සෙම ඔයගොල්ලොත් එක්ක ජීවත් වෙන්න තමයි බලන්නේ. හැමතිස්සෙම ඔයගොල්ලන්ටත් උදව්වක් කරගෙන. ඉතින් එහෙමනම් මේ වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව දිගටම හොඳටම බලන්න. මොකද මේක අලුත් පාඩමක් විදිහට තමයි මට පේන්නේ. මේ ඇඳුම මම කියලා දීලත් ඇති මේවයි සමහරක් තැන්, නමුත් සමහරක් තැන් කියලා දීලා නැති හින්දා මේක ඔයගලන්ට අලුත් පාඩමක් වෙයි කියලා මම හිතනවා. ඉතින් මෙන්න මේ වගේ ෆ්‍රොක් එකක් මම ඒක ඔයගලන්ට පෙන්නන්නම්. කොහොම හරි ස්ක්‍රීන් ෂෙයා කරන හින්දා ඔයගලන්ට ඒක දැක ගන්න පුළුවන් වෙයි. මෙන්න මේ වගේ ලස්සන ඇඳුමක් මම හිතනවා ඔයගලන්ට හොඳට පෙනෙයි කියලා. ඒ නැතත් මම මේක ඔයගලන්ට ස්ක්‍රීන් ෂෙයා කරනකොට ඔයගලන්ට දැක ගන්න පුළුවන් වෙයි. දැන් මේකෙදී මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ මීඩියම් සයිස් එක්කෙනෙකුට කොහොමද අපි මේක මහගන්නේ කියලා. දැන් මම ඔයගොල්ලන්ට මෙච්චර කාලයක් මම හැමතිස්සෙම හිතුවේ මගේ මෙෂර්මන්ට්ස් අරගෙන මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ. බෝඩ් එකේ හැමදාමත් මම කියලා දුන්නේ එක්ක මගේ හදලා තියෙන සයිස් chart එකට අනුව මගේ බෝඩ් එකක් අරගෙන කියලා දුන්නා. නැත්නම් මගේ මෙෂර්මන්ට් වලට කියලා දුන්නා. ඉතින් මම අද හිතුවා ඔයගොල්ලන්ට ලේඩීස් බොඩි එක සයිස් chart එක අපිට අවශ්‍යම දේවල් විතරයි. අනිත් හැම දෙයක්ම නෙමෙයි, අවශ්‍යම දේ විතරක් ඔයගලන්ට දීලා ඒකෙන් කොහොමද අපි අපේ ඇඳුමක මූලික පතුරමක් කරගන්නේ කියලා මම මෙතනින් කියලා දෙනවා. මම මෙතන මේ ඇඳුමේදී මම මෙතන ඉස්සරහා අඟලක් විතර වගේ මෙතනින් මෙහෙම නවනවා. මේ නවලා ඉවර වෙලා මම ඒකට මම ඔයගලන්ට අඳින්නම් පොලේ කොහොමද ඒකේ මේ ඉස්සරහා එන්නේ කියලා. ඒ එතන ඉඳලා තමයි මම මේක ඔයගලන්ට ඇඳුම ඩ්‍රාෆ්ට් කරන්න යන්නේ. ඔන්න මම මෙතන ඔයගලන්ට මේ විදිහට රේඛාවක් අඳිනවා. ඒ රේඛාවෙන් යහපැත්තේ තමයි මම ඔයගලන්ගේ රූප සටහන අඳින්න යන්නේ. හරි. මම මෙතන මේ උඩිනුත් මම මේ විදිහට යම්කිසි ගේජ් එකක් මෙතන ඇඳ ගන්නවා. කොනටම ගන්න නැතුව මේ වගේ ලයින් එකක් ඇඳ ගන්නවා. හරි. දැන් මම කිව්වා ඔයගලන්ට මම මීඩියම් සයිස් එක්කෙනෙකුට තමයි මේක කරගන්න යන්නේ කියලා. එහෙනම් මීඩියම් සයිස් එක්කෙනෙක් කිව්වහම මීඩියම් එක්කෙනෙක්ගේ ෂෝල්ඩර් එක වෙන්නේ 14යි. එතකොට බස්ට් එක වෙන්නේ 36යි. වේස්ට් එක වෙන්නේ 30යි. අන්න ඒ විදිහට තමයි මම මේක කරන්න යන්නේ. එතකොට මම මෙතන ලියන්නම් මෙහෙම මීඩියම් සයිස් එක. එතකොට මගේ මෙතන වෙන්නේ ෂෝල්ඩර් එක වෙන්නේ 14යි. එතකොට බස්ට් එක වෙන්නේ 36යි. එතකොට වේස්ට් එක වෙන්නේ 30යි. හරි. මෙතන මට ඉංග්‍රීසියෙන් ලියුණා මම මේක ඉස්සරහෙන් සිංහලෙන් ලියන්නම්. උරහිස වෙන්නේ මෙතන 14යි. පපුව වෙන්නේ මෙතන 36යි සහ ඉන වෙන්නේ අඟල් 30යි කියලා.
හරි. දැන් මේ විදිහට බලනකොට මගේ උරහිස 14 හින්දා මම මේ මෙතන කියලා අරගෙන මම මෙතනින් යම්කිසි ප්‍රමාණයක් ඉඳ තියාගත්තා. අඟල් එකයි කාලක් විතර වගේ මම හිතන්නේ ඇති. මම ඒක බලන්න නැතුව මම මෙහෙම තියාගත්තා. ඔව් හරියටම අඟලයි 8න් එකක් තියෙනවා. එතකොට මම මෙතන කියන මම උරහිස මගේ මෙන්න මේ රේඛාවේ මම ලකුණු කරනවා. හොඳට බලන්න මගේ උරහිස ඇවිල්ලා තියෙන්නේ 14යි. මම එහෙනම් ඒකේ 7 මම මෙතන ලකුණු කරගන්නවා. මෙන්න මෙහෙම 7යි කියලා ලකුණු කරගන්නවා. එතකොට උරහිස 14 නම් එයාගේ කරවටත් වෙන්නේ 14යි. ඒකින්ද මට එයාගේ කරවට හදාගන්න පුළුවන් 14 කියලා ගන්න මේ ඉලක්කම අපි බෙදනවා 4ෙන්. 4ෙන් බෙදුවාම 4 වරක් 3 තමයි 12. අපිට මේ ටේප් එක අරගෙන දරුවෝ ඕක හරියට කරගන්න පුළුවන්. 14 කියන එක මෙතනට තියෙනවා. අපි මේක 4ට නමනවා. හරි මෙන්න මෙහෙම 4ට නැමුවාම අපිට එන ප්‍රමාණය මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. 3මාරයි. එහෙනම් අපි මේ 3මාර මෙතන දා ගන්නවා. හරි දැන් මේ කරේ මෙෂර්මන්ට් එකෙන් අපි කර පළල ගන්නකොට මේකෙන් අඟල් භාගයක් අඩු කරනවා. එතකොට කර පළල වෙන්නේ 3යි. කර ගැඹුර වෙන්නේ 3මාරයි. මොන ওই විදිහට තමයි අපේ කර ගණනය වෙන්නේ. එහෙනම් අපි මෙතන දැන් අපි ලකුණු කරගමු. කර පළල 3 හින්දා මම මෙතන ඉඳලා 3ක් ලකුණු කරගන්නවා. ඊට පස්සේ කර ගැඹුර කියන්නේ 3මාර හින්දා මම මෙතනට ලකුණු කරගන්නවා. දැන් ඊට පස්සේ අපිට තියෙන්නේ උරහිස අඳින්න. දැන් උරහිසත් අපි දන්නවා දරුවෝ උරහිස කර කියන එක අපි හොඳට අවධානය දීලා කරන්න ඕන දෙයක්. අපි දන්නවා අපේ උරහිසේ අපි මෙතන යම්කිසි පහත් කිරීමක් කරනවා. මේ පහත් කිරීම කරන්නේ අපේ ඇඟේ තියෙන ස්වභාවය අනුව තමයි අපි මේක පහත් කිරීමක් කරන්නේ. අපි හිතුවොත් එහෙම අපේ මේ විදිහට මේ ඇවිල්ලා මෙන්න මෙහෙම ඇඟ ඇවිල්ලා මෙන්න මෙහෙම ඇවිල්ලා මේ විදිහට ඇවිල්ලා මෙන්න මෙතන තියෙන උරහිස එක්කෙනාට එක ආකාරයට තියෙන්නේ. මේක අපි අත කියලා හිතමුකෝ. මේ උරහිසෙන් මෙන්න මේ උරහිස මේ එක ආකාරයට තියෙනවා. මේ වගේ ස්ලෝප් එකක් තියෙනවා. සමහරුන්ගේ මේ විදිහට ෆ්ලැට් එකට ඇවිල්ලා තියෙනවා. සමහරුන්ගේ මේටත් වැඩිය ස්ලෝප් එක තියෙනවා. ඉතින් ඔය එක ආකාරය අපි දැන් කස්ටමයිස් කරලා අපි ඇඳුමක් මහනවා නම් ඒ ඇඳුමට එයාගේ ස්වරූපය අපි හොඳට බලා ගන්න ඕනේ කොයි විදිහට උරහිසේ බැස්ම තියෙනවද කියලා. දැන් අපි කොහොම වුණත් normally අපි මෙතන අඟලක් එකමාරක් පල්ලෙහාට කරනවා. මම මෙතන අඟල් එකමාරක් පල්ලෙහාට කරලා මම මෙතන ලකුණු කරගන්නවා. එහෙනම් මම ඊට පස්සේ කරන්නේ මේ උරහිස රේඛාව මම මේ ආකාරයට ඇඳ ගන්නවා. මම උරහිස රේඛාව ඇඳගත්තා. දැන් අපි දන්නවා අපේ කිහිලි කට රේඛාව මේකේ අඳින්න ඕනේ. කිහිලි කට රේඛාව අඳිනකොට අපි දන්නවා හැමතිස්සෙම උරහිස දෙකට බෙදලා එකට අඟල් භාගයක් එකතු කරලා තමයි මම උරහිස මේ කිහිලි කට මේ රේඛාව අඳින්නේ. දැන් අපි මෙතන උරහිස කියලා ගත්තොත් මෙතන 14යි. මේ 14 දෙකෙන් බෙදුවාම 7යි. 7ට භාගයක් එකතු කරාම 7මාරයි. මේ මම මෙතන 7මාර ලකුණු කරන්න යන්නේ නැහැ දරුවෝ. මම මෙතන 8ක් ලකුණු කරනවා. මොකද අපිට ඇඟක දැන් සාමාන්‍ය වැඩුණු කෙනෙක් ගත්තාම අපිට මේ කිහිලි කට දෙක මේ කිහිලි කට රේඛාව අඳිනකොට අපිට හොඳට මේ අත අඳින්න ඕනේ. මේ අත හරියට ඇඳේ නැත්නම් අපේ අතේ රැලි වෙනවා, අත තද වෙනවා, අත කිහිලි කට කිචි කිචි වෙනවා. ওই කරුණු හින්දා මම මෙතන හැම තිස්සෙම මිම්ම 8 ඉඳලා තමයි මම පොඩ්ඩක් ඉහළට යන්න බලන්නේ. ඒක ලොකු ඉහළකට නෙමෙයි. නමුත් පටන් ගන්න 8 කියලා ගන්න හිතනවා මම හැම තිස්සෙම. දැන් මීඩියම් එක්කෙනෙකුගේ මෙතන උරහිස 14 වුණාත් මම ඒක දෙකට බෙදලා 7 අරගෙන ඒකට අඟල් භාගය එකතු කරලා 7මාර උනා. මමට පුළුවන් මෙතනින් 7මාර අඳින්න. නමුත් මම මෙතන කොයිම වෙලාවකවත් මම මෙතන 7මාර ගන්න නැහැ. 8 තමයි ගන්නෙ. මම ඒකින්ද මම මේ රේඛාව මෙන්න මෙහෙම ගහන්න යනවා.
ඒක මගේ මේට ඉස්සෙල්ලා මම මේක මේ වගේ ෂෝල්ඩර් එක 14ක් කියලා කරලා නැති හින්දා සමහර විට ඔයගොල්ලෝ මගෙන් ඇහිලා නැතුව ඇති. නමුත් එහෙම ඉගෙන ගත්තොත් හොඳයි කියලා මම හිතනවා. දැන් ඊළඟට මගේ මෙතන අත්පට රේඛාව අඳින්න ඕනේ. දැන් එහෙනම් මම මේ ලක්ෂ දෙක යා කරලා මේකට ලම්බක රේඛාවක් මම ඇඳා. ඊට පස්සේ දැන් මම දන්නවා මම මේ අඳින්න යන්නේ ඉදිරිපස මගේ ඇඳුම. මම පිටිපැසට වැඩිය මේකේ ඉදිරිපස තමයි මේ ඇඳුමේ තියෙන දේවල් කරන්න යන්නේ. ඒකින්ද මම මෙතන ඉදිරිපස ලකුණු කරගන්නවා. දැන් මෙතනදී මගේ පපුව රේඛාව අඟල් 36ක් කියලා පපුව වටරවුම 36ක් කියලා ගන්නවා. එතකොට දැන් මම මෙතන ගත්තේ 8යි. මේ 8ට මම අඟල් 2මාරක් එකතු කරලා 10 මාරයි කියලා මගේ පපුව රේඛාව අඳිනවා. මෙන්න මෙහෙම 10 මාරයි කියලා මම පපුව රේඛාව ගන්නවා. ඒ කියන්නේ හැමතිස්සෙම මම මීඩියම් සයිස් කෙනෙකුට මගේ කිහිලි කට රේඛාව මේක තමයි මගේ කිහිලි කට රේඛාව. ඊට වඩා අඟල් 2මාරක් පල්ලෙහින් තමයි මම මගේ පපුව රේඛාව අඳින්නේ. එතකොට මම මේක මේ නෝට් එකේ දානවා. මම මෙතන මගේ පපුව රේඛාව ඇඳ ගන්නවා. දැන් මෙතන මම පපුවේ ඩාට් එක දාන්න ඕනේ. දැන් මම මෙතන ඉඳලා මගේ අත්කට ඇඳ ගන්න ඕනේ. අත්කට අඳිනකොට අපි දන්නවා ඉදිරිපස අඳින හින්දා අපි මේ රේඛාව දෙකට බෙදලා ගන්නවා. හරි? මේ රේඛාව මෙහෙම දෙකට බෙදලා අරගෙන මෙන්න මෙතන ලකුණු කරලා ඊට පස්සේ මේකේ අඟල් භාගයක් මෙතනට ලකුණු කරනවා. ලකුණු කරලා මගේ මේ රේඛාව මීඩියම් කෙනෙකුගේ මගේ අත අත් කිහිලි කට වටරවුම වෙන්නේ 16යි. මීඩියම් එක්කෙනෙකුගේ මේ කිහිලි කට ඉන්නේ 16 හින්දා මම මෙතන ඉඳලා මේ 16 දෙකෙන් බෙදලා 8යි. ඒකට අඟල් භාගයක් එකතු කරාම 8මාරයි. ඒ 8මාර මම අඟල් භාගය මම බුරුල සඳහා තියන්නේ. එහෙනම් මම මෙතන ඉඳලා මගේ 8මාර මම ලකුණු කරගන්නවා. මොකද මම කරේ මගේ මීඩියම් කෙනෙකුගේ කිහිලි කට වටය මම ගන්නේ 16යි කියලා. එතකොට 16 දෙකෙන් බෙදුවාම 8යි. එතකොට 8ට මම බුරුල සඳහා අඟල් භාගයක් තියෙනවා. එතකොට මට 8මාරයි. මේ හැම තැනම මම බුරුල සඳහා අඟල් භාගයක් තියාගෙන යන්නේ. අඟල් භාගයක් එක පැත්තකට තිබ්බා කියන්නේ සම්පූර්ණ ගවුමේ අඟල් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඒක හොඳටම ඇති අපේ ඇඳුමේ බුරුල සඳහා. එහෙනම් මම දැන් මෙතන මම කරන්නේ මේ ටේප් එක මෙතන මෙහෙම තියලා මම මේක මේ විදිහට මෙහෙම ඉස්සල රේඛාවක් ගහ ගන්නවා මෙහෙම ගහගෙන මම ටේප් එක මෙන්න මෙහෙම තියාගෙන මම බලනවා කොතනටද මගේ අටහමාර ඉවර වෙන්නේ කියලා. හරි. ඔන්න මෙහෙම. ඔන්න බලන්න මේ බලන්න. මෙහෙම තියලා මම මෙතනට මේක ගන්නවා. ඊට පස්සේ මෙතනින් අල්ල ගන්නවා. මෙතනින් අල්ලගෙන මම බලනවා මගේ අටහමාර කොතනටද එන්නේ කියලා. මගේ අටහමාර එන්නේ මෙන්න මෙතනට. දැන් එතනට ආවහම මම එතන ඉඳලා මගේ මේ විදිහට අත්කට රේඛාව උතනට අඳිනවා. හරි. ඔන්න මම දැන් මගේ අත්කට රේඛාව මේ විදිහට ඇඳගත්තා. දැන් මෙතන දරුවෝ කිසිම විදිහකින් අතේ රැලි එන්නේ නැහැ. ඒ කියන්නේ මේක chart එකකට අනුව කරන එකක් හින්දා එයාගේ පපුව ඇවිල්ලා 36 නම් ඒ 36ට අනුව මේ අත ඇවිල්ලා තියෙන්නේ. එහෙම නැත්නම් ඔයා කස්ටමයිස් කරලා කරනවා නම් ඒ කස්ටමර්ගේ ආම් හෝල් එක අරගෙන ඒක දෙකට බෙදලා අඟල් භාගයක් එකතු කරලා මෙතන මේ ආම් හෝල් එක භාගය අඳින්න. මම දැන් මෙතන කරන්නේ මේ chart එකට අනුව හින්දා මගේ chart එකේ මීඩියම් එක්කෙනෙකුගේ අඟල් 16ක් වෙන්නේ. ඒකින්ද ඒක දෙකට බෙදුවාම 8යි. මම මේක ලියන්නම්. කිහිලි කට. කිහිලි කට. කිහිලි කට එන්නේ අඟල් 16යි. මීඩියම් එක්කෙනෙකුගේ එන්නේ අඟල් 16යි. එතකොට මම මේ 16 දෙකට බෙදුවාම මට එන්නේ 8යි. 8ට මම එකතු කරනවා අඟල් භාගයක් බුරුල සඳහා. හරි? බුරුල සඳහා අඟල් භාගයක් එකතු කරාම 8මාරයි. එහෙනම් මගේ කිහිලි කට එන්නේ මෙතන 8මාරයි. මම ඒක මෙතන ලකුණු කරගත්තා. දැන් මගේ පපුව තියෙනවා අඟල් 36ක්.
36යි කියලා කියන්නේ 4 වරක් 9යි. 4 වරක් 9යි. එහෙනම් මම මේ පපුව රේඛාව මම මෙතන ලියා ගන්නවා මේක කිහිලි කට රේඛාව. කිහිලි කට රේඛාව. මේක ඇවිල්ලා පපුව රේඛාව. දැන් මෙතන මේ පපුවට මම මෙතන 9යි ඊට පස්සේ ආයි භාගයකුත් එකතු කරගත්තාම 9 මාරක් වෙනවා. මම මේ 9 මාර මෙතන ලකුණු කර ගන්නවා. දැන් මම මගේ මෙතන ඉඳලා මගේ උරහිසට තිබුණේ අඟල් 14 හින්දා මම මෙයාගේ උසත් අඟල් 14 තමයි ගන්නෙ ඉනට උස. එහෙනම් මම මෙතන ගන්නවා මෙයාගේ උස මෙතන 14යි. මෙන්න මෙතනට මට ලකුණු වෙනවා. එහෙනම් මම මෙයාගේ ඉන මෙතන ලකුණු කරනවා. මේ ආකාරයට අඟල් 14 රේඛාව මම ලකුණු කරනවා. දැන් බලා ගන්න දරුවෝ මම මේ කියලා දෙන්න යන්නේ මේ මම දැන් ඕගොල්ලන්ට දැන් මුලින්ම පෙන්නපු මේ ඇඳුමේ ඇඟ කොටස මේකේ හදාගන්නේ කොහොමද කියලා. අනිත් ඒවා කිසිම ප්‍රශ්නයක් නෑ. මට නිකන් මේකේ ඇඳලා පෙන්නන්න පුළුවන්. හැබැයි ඇඟ කොටස කොහොමද කරන්නේ කියන එක මම මෙතන පොඩ්ඩක් ඇඳලා පෙන්නනවා. හරි. දැන් මෙතන පපුව රේඛාවේ මම ඩාට් එකක් දානවා. මෙතන මම පොඩි ඩාට් එකක් දානවා. මෙන්න මෙහෙම අඟලක ඩාට් එකක් ඔන්න උතන්ට දා ගන්නවා. මීඩියම් එක්කෙනෙකුගේ කිහිලි මේ නිපල් අතර පරතරය වෙන්නේ 7යි. හරි? මීඩියම් එක්කෙනෙකුගේ නිපල් අතර මෙතන එන පපුවේ එන නිපල් අතර පරතරය එන්නේ 7යි. එහෙනම් 7 නම් මම මෙතන ගන්නෙ 3 මාරයි. එතකොට මෙන්න මේ 3 මාර තමයි මගේ නිපල් අතර පරතරය මම මෙතන ලකුණු කරාම. දැන් මේකට තමයි මම ඩාට් එක හදාගන්නේ. එතකොට මේ ලක්ෂයේ ඉඳලා අඟල් 1මාරක් මේ පැත්තට ලකුණු කරලා මම මේකේ ඩාට් එක ඇඳ ගන්නවා. ඔන්න බලන්න හරිම ලේසි මේ ඇඳුම් අපිට දැක්ක සැනින් කොහොමද අපි මේක නිර්මාණය කරගන්නේ කියලා බලන්න. දැන් මම තාම මගේ කර අඳින්න ගියේ නැහැ. දැන් මම මගේ ආම් හෝල් එක ඇඳගත්තා. මගේ මෙතන පපුවේ ඩාට් එක දාගත්තා. දැන් මම යනවා මගේ ඉන හදා ගන්න. හරි. දැන් මගේ ඉන කීයද මට එන්නේ? මීඩියම් එක්කෙනෙකුගේ ඉන එන්නේ 30යි. එහෙනම් මම කරන්නේ මෙන්න මෙතන ඉඳලා 30ක් කියන්නේ 34න් බෙදුවාම 7මාරයි. 7මාරට මම ඩාට් එක සඳහා අඟලක් ගන්නවා. එතකොට 7මාරයි අඟලයි කියන්නේ 8මාරයි. 8මාරයි. එතකොට මම ඇඟේ බුරුල සඳහා අඟල් භාගයක් තියෙනවා. එහෙනම් මෙතන 9ක් මම ගන්න ඕනේ. කොහොමද මේ 9 ගත්තේ? මීඩියම් සයිස් එක්කෙනෙකුගේ ඉන ඇවිල්ලා 30යි. ඒ 30ට මම එකතු කරනවා ඩාට් එකට යන අඟල එකතු කරා. ඊට පස්සේ බුරුල සඳහා අඟල් භාගයක් එකතු කරා. 30 නම් 30 අපි බෙදුවාම 4න් එන්නේ 7මාරයි. හරි? ඒ 7මාරට තව එකක් එකතු කරා මම ඩාට් එකට. ආය භාගයක් මම එකතු කරා බුරුලට. එහෙනම් අඟල් 9යි. මෙතන ඉඳලා මම මේ ඩාට් එක මෙතනට යා කරනවා. හරි? මෙන්න මෙහෙම යා කරනවා. මේක තමයි මගේ එතකොට ඇඟ. දැන් මෙතන තමයි මගේ කිහිලි කටට යා වෙන තැන. දැන් ඔය ඇඳුමේ තියෙනවා ඉනට යෝක් එකක් ඇවිල්ලා. බලන්න හොඳට බලන්න මම දැන් මෙතන පෙන්නන්නම් මේ ඉනට යෝක් එකක් ඇවිල්ලා තියෙනවා. අපි මේ යෝක් එකට ගමු අඟල් 2ක් විතර වගේ 2මාරක් විතර වගේ ගමු. හරි මම මෙතන දැන් ඩාට් එක ඇඳගත්තේ නෑනේ දරුවෝ. මම මේ ඩාට් එකට මෙතනින් අඳිනවා. මෙතනටත් අඟල් 3මාරයි ගන්නෙ. මේ ප්‍රමාණයම තමයි මෙතනට ගන්නෙ. එහෙමනම් මෙතන ඉඳලා මම දෙපැත්තට අඟල් භාගය දෙනවා. මෙහෙම අඟල් භාගය දීලා මගේ අඟල ඩාට් එක හදා ගන්නවා. එතකොට අඟල ඩාට් එක හදා ගන්න මම මේ ලක්ෂයට වඩා අඟලක් පල්ලෙහාට තමයි මේ ඩාට් එක හදාගන්නේ. එතකොට මෙන්න මේ හරියට විතර තමයි මේ ඩාට් එක එන්නේ. ඔන්න ඔහොම එන්නේ. දැන් මේකේ ඉන ඇවිල්ලා තියෙන්නේ උස 14යිනේ. ඒකින්ද මේ වගේ ඩාට් එකක් තමයි එන්නේ. හරි. ඔන්න මම ඒකත් ඇඳගත්තා. දැන් මම කිව්වා මේකට යෝක් එකක් ඇවිල්ලා තියෙනවා කියලා. අපි මේ යෝක් එක සඳහා අපි මෙතන අඟල් 2ක් විතර ලකුණු කරගමු. මෙන්න මෙහෙම
ලකුණු කරගත්තා. දෙකක්. එහෙනම් මෙතනත් ඒ දෙක ලකුණු කරගත්තා. ඊට පස්සේ මම මොකද කරන්නේ? මේ යෝග් එකට මම මෙතනින් මේක අයින් කරගත්තා. මෙන්න මෙහෙම අයින් කරගත්තා. හරි. දැන් මේක තමයි මගේ අණ්ඩ බස් එකට එන රේඛාව. මේක තමයි මගේ අණ්ඩ බස් එකට එන රේඛාව. එතකොට මේක තමයි මගේ ඉන රේඛාව. මම මෙතන ලියන්නම් අණ්ඩ බස්. මේක වේස්ට්. හරි. එතන මම ලියාගත්තා. දැන් පස්සේ අපිට පුළුවන් මේ ඩාට් එක කොහොමද ඉවත් කරන්නේ කියලා හිතන්න. දැන් මම කරන්න ඕනේ මේ ෆොටෝ එකේ විදිහට මෙන්න මේ ඇඟ කොටස මම කොහොමද මේ යෝක් එක ගාවට වෙනකම් හදාගන්නේ කියලා. අපි බලමු දැන් ඒක කොහොමද කරන්නේ කියලා. කියන්නේ මේ කර ඇවිල්ලා තියෙන්නේ V කරක්. හරි? V කරක් මම ඔයගලන්ට ස්ක්‍රීන් ෂෙයා කරාම ඔයගලන්ට ඒක හොඳට තේරෙයි. එතකොට V කරින්ද අපිට පුළුවන් මෙන්න මෙතන ඉඳලා අපේ V කර ඇඳ ගන්න. මෙතන ඉඳලා ඕනනම් අඟල් භාගයක් මේ පැත්තට පල්ලෙහාට කරන්නත් පුළුවන්. හැබැයි මේකේ කරේ නැති වුණත් කමක් නැහැ. මේක ගොඩාක් කර ඇතුලෙන් ගිහිල්ලා තියෙන එකක් හින්දා කරේ නැති වුණත් කමක් නැහැ. නැත්තම් කරන්නත් පුළුවන්. මම දැන් මේකේ V කර ඇඳ ගන්න යනවා. සාමාන්‍යයෙන් මේකේ 7:00මාරක් 8ක් වෙනකම් V කර ඇඳ ගන්න පුළුවන්. ඔන්න මම මෙතනට 7:00මාරට වෙනකම් V කර ඇඳගත්තා මේකේ හැටියට. ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ට ඕන විදිහට මේ කර නිර්මාණය කරගන්න. ඒ කියන්නේ මේ ඊට වැඩිය තව ඩීප් කරගන්න ඕනේ නම් ඕගොල්ලන්ට පුළුවන් ඒක ඒ විදිහට ඩීප් කරගන්න. දැන් එහෙනම් මම මෙතන මෙන්න මේ කර මම මෙතන ඉඳලා මෙතනට අඳිනවා. දැන් මේකේ තියෙන්නේ දරුවෝ ටිකක් මෙහෙම කෙලින් වගේ ඇවිල්ලා තියෙන්නේ. ඒකින්ද මම මේක මේ විදිහටම ඇඳ ගන්නම්. හරි? ඔහොම මම ඇඳගත්තා. ඇඳගෙන දැන් මගේ කර එන්නේ මෙන්න මෙහෙම. හරි? මෙන්න මෙහෙම එන්නේ. මෙහෙම ඇවිල්ලා මෙන්න මේ අණ්ඩ බස් ටික ගාවට වෙනකම්ම මේක එනවා. මෙන්න මෙහෙම අණ්ඩ බස් ටික ගාවට වෙනකම්ම එනවා. මම ඒක සඳහා වෙන පාටක් යොදා ගත්තොත් ඔයගොල්ලන්ට හොඳයි කියලා හිතෙනවා. දැන් මම මේ විදිහට මගේ කර මෙන්න මෙහෙම ඇඳගත්තා. ඇඳගෙන මම මේ කර මේ විදිහට මෙන්න මෙහෙම මගේ අණ්ඩ බස් ටික ගාවටම අරගෙන එනවා. අරගෙන ඇවිල්ලා මෙන්න මෙතනින් අපි වෙනම කොටසක් ගන්නවා. ඒ කොටස අපි අඟල් දෙකක් විතර වගේ අපිට මෙතනින් ගන්න පුළුවන්. එහෙනම් අපි කරන්නේ මොකද්ද? මෙන්න මේ රේඛාවට සමාන්තරව තව අඟල් දෙකක පරතරයක් තියලා අපි මේ විදිහට ලකුණු කරනවා. මෙන්න මෙහෙම ලකුණු කරනවා. මෙන්න මෙහෙම ලකුණු කරනවා. දැන් අපිට පුළුවන් මේකේ මේ විදිහට අපිට මේක ඇඳගෙන යන්න. මෙහෙම ඇඳගෙන යන් අපි මේ විදිහට මෙන්න මෙහෙම යනවා ගිහිල්ලා ඕක මෙහෙම ෂේප් කරලා ගන්න මේ රූලර් එකෙන්ම අරගෙන ඊට පස්සේ මේක මේ විදිහට මෙන්න මෙහෙම ඇඳගෙන යන්න. හරි? දැන් මෙන්න මෙහෙම කෑල්ලක් මේකේ තියෙනවා. මෙන්න මේකට සමාන්තරව මෙන්න මෙහෙම ඇවිල්ලා මෙන්න මෙතනට සම්බන්ධ වෙලා තියෙනවා. දැන් අපිට තියෙන්නේ මේ කෑල්ල වෙනමයි මේ කෑල්ල වෙනමයි. මෙතනට ඩාට් එක දාන්නත් පුළුවන්, ඩාට් එක නොදා ඉන්නත් පුළුවන් ඕගොල්ලන්ට. හැබැයි ඩාට් එක නොදනවා නම් මෙතන ඩාට් එක අඳින්න එපා. අඳින්න නැතුව කෙලින්ම මේක ගන්න. මම මේක ඩාට් එක ඕන හින්දා දැම්මේ. දැන් මට මේ ඇඳුමේ හැටියට මෙතන රැලි ටිකක් තියෙනවා. අන්න ඒ රැලි ටික කොහොමද ගන්නෙ කියලා අපි බලමු. එහෙනම් මෙන්න මේ කොටස අපි කපලා අයින් කරගන්න ඕනේ මේ ඇඳුමේ හැටියට. හරි. අපි දැන් මේක කතුර අරගෙන මේක සම්පූර්ණයෙන්ම අපි කපලා ගමු. මෙන්න මෙහෙම කපලා ගමු අපි සම්පූර්ණයෙන්ම. හරි? මම කිසිම මැහුම් වාසියක් තියන්නේ නැතුව තමයි මේකේ කපන්නේ. ඕගොල්ලෝ ඇඳුම කපනකොට මේකේ මැහුම් වාසි තියාගෙන කපන්න ඕනේ. තිබ්බා. ඊට පස්සේ මේකේ අත කොටසක් එහෙම
ආම් හෝල් එකෙන් කපාගෙන යන්න ඕනේ. ඔය විදිහට දැන් ඔන්න මම මේ කොටස කපලා ගත්තා. දැන් මම මෙතන මගේ මෙතන යෝක් කොටසක් මම කපලා අයින් කරනවා. ඒක මම කියන්නම් කොහොමද අපි යෝක් එක හදාගන්නේ කියලා. මට ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනම මේකේ මේ උඩ කොටස කොහොමද කරන්නේ කියලා. දැන් අපිට ඕනේ මෙතන පොඩි රැලි ටිකක් දාගන්න. ඒ රැලි ටික දාගන්න මට පුළුවන් මෙන්න මේ ඩාට් එක අයින් කරන්න. එහෙමනම් මම කරන්නේ මෙතනින් මෙහෙම රේඛාවක් ගහලා මේ මෙතන මේක දිගේ කපලා මෙතන මෙහෙම කපලා මට පුළුවන් මෙන්න මේ ඩාට් එක අලව ගන්න. මම ඕගොල්ලන්ට ඕන තරම් මේ වගේ දේවල් බෝඩ් එකේ කියලා දීලා තියෙනවා. අද මම මේ ප්‍රැක්ටිකලි පෙන්නනවා කොහොමද අපි මේ මේ ඉඩ ගන්න කියලා. ඔන්න මම මෙතන දැන් මේ මෙතනට ඉඩ ගන්න යන්නේ. හරි? මෙන්න මේ අපේ අණ්ඩ බස් එකට ඉඩ ගන්න යන්නේ. එතනට ඉඩ ගන්න මම පළවෙනියෙන්ම කරන්නේ මගේ මේ ඩාට් එක නැති කර ගන්නවා. මේ ඩාට් එක නැති කර ගන්න මම මොකද කරන්නේ? මේ ඩාට් එක මෙතනින් අලව ගන්නවා මෙහෙම. හරි? ඔන්න ඔහම අලව ගන්නවා. ඒක ගම් ගෑවම ඉතින් චුට්ටක් අමාරුයිනේ මේක. හරි? ඔන්න ඔහම ඊට පස්සේ ඔන්න ඔහම අලව ගත්තාම අපිට මෙතන ඉඩ පොඩ්ඩක් ආවා. දැක්කද ඔයගොල්ලෝ? මෙන්න මෙතන ඉඩ පොඩ්ඩක් ආවා. අපිට ඒකත් මදි. ඒක හින්දා මෙතන පොඩ්ඩක් අපිට අපේ දැන් මෙතන ඩාට් එකක් නැති හින්දා මෙතන ඉඩ තියෙන්න ඕනේනේ අපේ බස් එක එතන චොප්ප වෙන්නේ නැතුව ලස්සනට තියෙන්න. ඒක හින්දා අපි මෙතන තව චුට්ටක් ඉඩ ගන්න අපි මොකද කරන්නේ? දැන් ඕනනම් මට මේ ඩාට් පොයින්ට් එක මේ ඉස්සලා ඇඳපු ඩාට් පොයින්ට් එකේ මෙතන ඉඳලා මෙතනට ඉරක් ගහන්න පුළුවන්. මෙන්න මෙහෙම. ඉරක් ගහලා නෑ එහෙම ඉරක් ගහන්න ඕනේ නැහැ. කමක් නෑ. මෙතන මෙහෙම ගහමුකෝ. මෙහෙම ඉරක් ගහමුකෝ. මෙහෙම ඉරක් ගහලා අපි මොකද කරන්නේ? මේක දිගේ මෙහෙම කපාගෙන යනවා. හරි? කපාගෙන යනවා මෙහෙම. කපාගෙන ගිහිල්ලා අපි යටට මේ වගේ තව තීරුවක් තියනවා යටින් මේ වගේ. මේක මම වෙන් කරේ නෑ දරුවෝ. මෙතන වෙන් කරේ නැහැ. වෙන් කරන්නේ නැතුව මම කරන්නේ මෙන්න මෙතනට පොඩ්ඩක් ඉඩ ගත්තා මම අඟලක විතර. ඒ සඳහා මම යටට පොලයක් තියලා අලව ගන්නවා. මෙන්න මේ විදිහට පොලයක් ගන්නවා. මේ පොලය මත මේක මෙහෙම තියනවා. තියන මම මෙහෙම අලව ගන්නවා. ඔන්න දැන් මට අවශ්‍ය විදිහට මෙතන ඉඩ ඇවිල්ලා තියෙනවා. දැන් අපි මේක අලවගෙන ඉමුකෝ අපි චුට්ටක් නේද? නැත්තම් අපිට අමාරුයිනේ මට මේක සෙලෝ ටේප් දාලා අලව ගන්න පුළුවන්. හැබැයි කමන්නේ අපි මේ විදිහට අලවගමු. මෙතනත් මම මේ විදිහට අඟලක විතර ප්‍රමාණයක් මම මෙතන තියාගත්තා. තියාගෙන මෙතන මෙහෙම අලව ගත්තා. හරි? මෙතනත් මම පුළුවන් මට මේක පොඩ්ඩක් අලව ගන්න. එතකොට මේක එහාට මෙහාට යන්නේ නැහැ. හරි. දැන් ඕන්න මම අලවගෙන මම දැන් හරියට මේක මේ ආකාරයටම කපා ගන්නවා. හරි. දැන් මේ තිබිච්ච විදිහටම මම මෙතන කපා ගත්තා. මෙතනත් මම මේක අත මේ විදිහට කපාගෙන යනවා. අර මේ විදිහට කපා ගන්නවා. දැන් මගේ අවශ්‍ය ප්‍රමාණයට මට මේක දැන් ලැබිලා තියෙනවා මෙතනට අවශ්‍ය ඉඩ ටික. ඔන්න මම එතන මේ ඉඩ සඳහා තමයි මේ ගත්තේ. දැන් මට පුළුවන් අපේ මෙතන යෝක් එක අරගෙන මේ යෝක් එකේ අපි මෙතන මේ ඩාට් එක නැති කරනවා. කොහොමද අපි ඩාට් එක නැති කරන්නේ? මම ඔයගලන්ට ඕන තරම් කියලා දීලා තියෙනවා. අපි මේක මේ වගේ ලම්බක රේඛා දෙකක් ගහනවා මේ ඩාට් එකට. ඒ කියන්නේ මෙන්න මේ ඩාට් ලක්ෂ්‍ය දෙකට ලම්බක රේඛා දෙකක් ගහලා අපි මේක ගෙනල්ලා මෙන්න මෙතනට අලවනවා. දැන් මේක තමයි අපේ ඉනේ කොටස. දැන් මේ වගේ අපි මේක අලව ගත්තා. දැන් අපි මේකත්
ඇලවිලා තියෙනවා. මෙතන මේ ඕපන් එක හින්දා තමයි මම මෙතන ඉඩ තිබ්බේ. අපි දැනට ඒක මේ වගේ නවලා තියෙමු. දැන් මගේ මෙන්න මේ කොටසට තමයි මෙන්න මේ කොටස ඇලවෙන්නේ. දැන් මම මෙතනින් මේක කපලා අයින් කරගන්නවා. මොකද මට මේක කපන්න ඕනේ නේද අරුවා? මම මේක ඩබල් දාලා මෙතනට මහන්න ඕනේ මේක. ඒක හින්දා මම මේක මෙතනින් කපලා අයින් කරගන්නවා. දැන් මට මෙන්න මේ කොටස තමයි මේ රැලි කරලා ඉවර වෙලා මේක මෙතනට අල්ලන ගමන් මේ ඉතිරි ටික ගෙනල්ලා මම මෙන්න මෙතනට මේක රැලි කරලා මේ ගානටම ගන්නවා. හරි? අරගෙන මම අලව ගන්නවා. එතකොට මම මේ සඳහා අඟල් භාගයක මැහුම් වාසි තියාගන්න ඕනේ. මෙතනටත් මම අඟල් භාගයක මැහුම් වාසි තියාගෙන තමයි කපන්නේ. දැන් මම මේකේ මෙතන මේ කර පැත්තත් මේ විදිහට කපලා අයින් කරනවා. හරි? ඔන්න ඔය විදිහට කපලා මම අයින් කරා. හරි? දැන් ඔන්න මේ විදිහට තමයි මගේ කර කොටස එන්නේ. මේ විදිහට තමයි මගේ ඇඟ කොටස එන්නේ. මෙතන මේක අපිට ඩබල් දාගන්න පුළුවන්. මේ වගේ කොටස් දෙකක් කපාගෙන අපි මෙතනින් මහගෙන යනවා. හරි? මෙතනින් මහගෙන යන ගමන් අපිට අවශ්‍ය බොත්තම් අල්ලනවා නම් බොත්තම අල්ලනවා, නැත්නම් ලූප් එක තියාගන්නවා නම් ලූප් එක තියාගන්න ඕනේ. මේ බලන්න පොඩ්ඩක් මේ තියෙන්නේ මේ හොඳට බලන්න මේ යෝක් එකෙන් උඩ කොටසේ ඉඳලා බොත්තම් එනවා. එහෙනම් මෙන්න මේ කොටස මහගෙන යන ගමන්ම අපිට අවශ්‍ය පැත්තට ලූප් එක අල්ලගෙනම යන්න ඕනේ. ඊට පස්සේ තමයි මේ කොටස මෙතනට ඇවිල්ලා මේකට සම්බන්ධ වෙන්නේ. මේකෙත් එහෙමයි මේක ඩබල් දානවා මේ යෝක් එක මේක ඩබල් දානකොට ඒ ඩබල් දානකොටම මම මෙතනට ලූප්ස් තියාගෙන තමයි යන්නේ. ඊට පස්සේ අපි මොකද කරන්නේ? මෙන්න මේ කොටස මෙහෙම තියන්නම්. දැන් මේ කොටස ගෙනල්ලා මේකට අල්ලනවා. මේ ඊට පස්සේ මේ දෙකම ගෙනල්ලා මම මෙන්න මේ කොටසට අල්ලනවා. මෙතන පොඩ්ඩක් රැලි කරගෙන. හරි. ඔන්න ඕක තමයි මේකේ ඉදිරිපස තියෙන විශ්ව කර්මය. මේක තමයි මේ අමාරුයි කියලා පේන ඇඳුමේ අමාරු කොටස තමයි මම මේ ඔයගොල්ලන්ට කියලා දුන්නේ. මේකේ බෑක් එක විදියට යනකොට අපි දන්නවා අපේ බෑක් එක අපි කොහොමද කරගන්නේ කියලා. අපි ඒත් මම ඔයාලට චුට්ටක් මෙතන එක කියලා දෙන්නම්. මේ විදිහට අපි බෑක් කොටසත් අපේ මෙතන ලකුණු කරගමු. අපි මෙතන ගේජ් කරගමුකෝ. මෙතන මේ විදිහට ගේජ් ලයින් එකක් ඇඳගමු. මෙහෙම ඇඳගෙන මම මේකේ මගේ උරහිස ලකුණු කරගන්නවා. උරහිස කීයද මගේ? 7යි. එහෙනම් මේ 7 මම ලකුණු කරගත්තා. ඊට පස්සේ මගේ කර වෙන්නේ කීයද මෙතන? අපිට කරාවේ කරපාලල 3යි. එහෙනම් මම මේ 3 මෙතන ලකුණු කරගත්තා. ඊට පස්සේ පිටිපස්ස හින්දා අපි කොහොමත් අඟල් එකමාරකට වැඩි අපි මේ ඩීප් කරන්න යන්නේ. මම මෙතන අඟලක් ලකුණු කරගත්තා. ඉදිරිපස වගේම මම මෙතන අඟල් එකමාරක් පල්ලෙහාට ගත්තා. එහෙමනම් මගේ කිහිලි කට රේඛාව කියලා කියන්නේ මේක අඳුමු. මේක තව දික් කරගමු අපි මේ ආකාරයට මෙහෙම පල්ලෙහාට මෙන්න මෙහෙම පල්ලෙහාට මම දික් කරගත්තා. එතකොට මගේ කිහිලි කට රේඛාව එන්නේ මෙන්න මෙතන ඉඳලා අඟල් 8ක් පල්ලෙහායි. හරි? එහෙමනම් ඒ 8ට හරහා මම මේ ආකාරයට රේඛාවක් ගහනවා. මෙහෙම ගහලා මම දැන් ඊට පස්සේ මේ ලක්ෂ්‍යය යා කරලා මේ පල්ලෙහාට රේඛාවක් අඳිනවා මෙහෙම. හරි? ඊට පස්සේ මගේ උරහිස ලකුණු කරගන්න ඕනේ. උරහිස ලකුණු කරගන්න මම මේ ආකාරයට මගේ උරහිස ලකුණු කරගන්නවා. ඊළඟට මගේ කර ලකුණු කරගන්නවා මේ ආකාරයට. හරි? මෙහෙම කර ලකුණු කරගන්නවා. හරි? දැන් ඊට පස්සේ මගේ ඇඳුමේ ඇඟ කොටසේ උස එන්නේ 14යි. එහෙනම් මම මේ 14 මෙතන ලකුණු කරගන්නවා. එහෙනම් ඒ හරහාත් මම රේඛාවක් මේ විදිහට අඳිනවා. මෙහෙම රේඛාවක් මම අඳිනවා. ඇඳලා මම ඊට පස්සේ මගේ අක්කට මම මෙතනින් ඇඳ ගන්නවා. දැන් මම මේක දැන් බෑක් එක අඳින හින්දා මම මේ රේඛාව දිගේම තමයි මගේ අත්කට ගෙනියන්නේ. එතකොට අත්කට මගේ 8මාරයි. එහෙනම් මම මෙතන ඉඳලා 8මාර ගෙනියනවා.
මෙන්න මේ ආකාරයට 8මාර මෙන්න මෙතනට එනවා. හරි? ඊට පස්සේ මම මේක මේ විදිහට මගේ අත්කට මේ විදිහට ඇඳ ගන්නවා. මෙන්න මෙහෙම ආපු අත්කට දැන් මේ ආකාරයට කර්ව් වෙලා ගිහිල්ලා මෙන්න මෙතනට එනවා. මගේ පපුව එන්නේ මේ කිහිලි කටට වඩා අඟල් 2මාරක් පල්ලෙහායි. ඒ කියන්නේ 10මාරයි. එහෙනම් 10මාර හරහා මම රේඛාවක් ගහනවා. රේඛාවක් ගහලා මේ විදිහට මගේ ඒකේ පපුව ලකුණු කරගන්නවා. පපුව වෙන්නේ මගේ 9මාරයි. මෙතන මේ 9මාර ලකුණු කරගත්තා. ඉනටත් මට එන්නේ 9මාරයි. මොකද ඉන ඇවිල්ලා මගේ මේක මීඩියම් හින්දා මීඩියම් එකේ 30යි කියලා කියන්නේ 7මාරයි නේ. 30යි කියලා කියන්නේ 34න් බෙදුවාම 7මාරයි. ඒකට මම එකතු කරනවා ඩාට් එක සහ බුරුලට එකතු කරනවා අඟල් භාගයක්. එතකොට 7මාරයි 8මාරයි 8මාරයි භාගයයි කියන්නේ 9යි. එහෙනම් ඇඟ එන්නේ 9යි. මට මෙතන ලකුණු කරගන්න පුළුවන්. එහෙනම් මේ හරහා මට රේඛාවක් මේ ආකාරයට ගහන්න පුළුවන්. දැන් මගේ පිටිපැස්ස කොටසට මම යෝක් මුකුත් නැහැ. මෙන්න මේ ආකාරයට තමයි මගේ පිටිපැස්ස කොටස තියෙන්නේ. මෙතනත් මේක නැමෙන්න ඕනේ මෙතනින්. මෙතන ඉඩ තියන්නේ මේක රෙද්දේ මැදට තියලා නැම්මට තියලා තමයි මම මේක කපන්න ඕනේ. මෙන්න මේ ආකාරයට මෙන්න මේ රේඛාව රෙද්දේ නැම්මට තිබ්බහම මේ පළු දෙකම එකම කොටසකින් කැපෙනවා. එතකොට දැන් මම මෙහෙම ඔක්කොම කරගෙන මගේ සායක් තියෙනවා. මගේ සාය එතකොට ඉන ඇවිල්ලා තියෙන 30 හින්දා මගේ සායේ ඉන මට කපා ගන්න. දැන් අපි හිතමු මම මේකෙම ඔයගොල්ලන්ට සාය කොටස කරලා පෙන්නන්නම්. මේක මෙහෙම චූට්ටක් අපි මෙහෙම ගමු අරගෙන අපි මේකේ 8යි සායයි දෙකම කරන්න බලමු. මම සාය මෙතන ඔයගොල්ලන්ට ලොකුවට කරලා පෙන්නන්න යන්නේ නැහැ. කාලේ අරගන්න හින්දා මම මෙතන නිකන් ඇඳලා පෙන්නන්න. දැන් මේක තමයි සයිස් chart එක. සයිස් chart එක වගේම දැන් මම කිව්වා මෙතන ඉන. දැන් ඉන කියන්නේ 30යි. හරි? ඉන 30ට අපි බුරුලට 4ක් එකතු කරනවා. එතකොට 34යි. 34 කියන එක අපි බෙදනවා 4ෙන්. එතකොට 4ෙන් බෙදුවාම අපි මෙතන එනවා 4 වරක් 7 28යි 4 වරක් 8 32යි. එතකොට 8යි මෙතන දෙකක් ඉතුරුයි. කට 32යි. එතන 8මාරයි. හරි? එහෙමනම් 8මාරට අපි හදන්න ඕනේ තවත් අඟල් භාගයක් බුරුලට තියලා අපි 9ටම අපේ ඉන ගමු. එතකොට අපි හිතන්න මෙහෙම රේඛාවක් අපි ගහ ගන්නවා. මේ රේඛාව මේ විදිහට ගහගෙන අපි මෙන්න මෙතන ඉඳලා මෙතනට අඟල් 9ක් ලකුණු කරනවා. අපි හිතමු මෙතන කියලා අපේ අඟල් 9 ආවේ. එහෙමනම් ඊට පස්සේ අපේ මේකේ උකුල ගන්න පුළුවන් උරහිස බස්ට් එක 36 නම් උකුල 40ක් විතර ගන්න පුළුවන්. එහෙනම් අපේ උකුල කොහමද එන්නේ? මෙතන ඉඳලා අඟල් 7ක් පල්ලෙහායි. මෙතන ඉඳලා අඟල් 7ක් පල්ලෙහෙන් තමයි අපි උකුල ලකුණු කරන්නේ. ඒක හැම මේක නියතයක්. මම උගන්වන විදිහට මේ 7 කියන එක නියතයක්. ඕනෑම කෙනෙකුට ගොඩාක් උස මහතෙක් කෙනෙක් නෙවෙයි නම් එයාගේ සාමාන්‍ය මීඩියම් ලාර්ජ් එක්සෙල් තියෙන ඇඟ කෙනෙක් නම් මේ අඟල් 7 හොඳටම ඇති. එතකොට මෙයාගේ උකුල ලකුණු කරනවා මෙතන. එතකොට උකුල යාගේ එන්නේ 40යි නම් මෙතනට එන ප්‍රමාණය 10යි. මේක 9යි. මේක 10යි කියන්නේ ඔතන. හරි? දැන් මෙන්න මේ විදිහට තමයි මේ සාය හැදෙන්නේ. දැන් අපිට පුළුවන් මේ සායට තව දැන් උස ප්‍රමාණය කොච්චරද අපිට ඕන උස ප්‍රමාණය ගන්න. අපි හිතමු අපි අඟල් 30ක් ගත්තා උස කියලා. ඔන්න එතනනොත් අපි මෙතන රේඛාවක් ගහනවා. කොහොම ගහනවා රේඛාව. දැන් රේඛාවක් ඇඳලා අපිට ඕනේ මේට වැඩිය ෆ්ලෙයාර්ඩ් එක මෙහෙට තියන්න. ඉතින් අපි එහෙමනම් තව කරන්නේ මේක මේ විදිහට
ප්ලේයාඩ් එක කපා ගන්න ඕන. ඔහොම ඉඳලා ওই විදිහටම අඳිනවා. ඇඳලා ඉවර වෙලා අපි මෙතනින් අඟල් එකමාරක් හරි අඟලක් හරි උස්සලා මේක මෙහෙම කර්ව් එක දීලා ගන්න. ඔන්න ඔය විදිහට තමයි සාය ගන්නෙ. හැබැයි මේක ඇවිල්ලා අපේ හරියටම ඉනට ගත්ත සාය. හැබැයි මම මේ ඇඳුමේ දකිනවා චූටි රැල්ලක් තියෙනවා. ඒ කියන්නේ එක පැත්තකට අඟල් 4ක වගේ ලූස් එකක් තියාගත්තා නම් හරි. එහෙමනම් මෙන්න මේ බ්ලොක් එකට මේ පැත්තෙන් තව අඟල් 4ක් තියලා මේක ලොකු කරගත්තා නම් හොඳටම ඇති. කියන්නේ චූටි මේකක් තියෙන්නේ. ඒකින්ද පොඩි රැල්ලක් ආවොත් මේක තව චුට්ටක් ෆ්ලෙයාර්ඩ් එක වැඩි වෙලා තියෙයි. දැන් මේ ආකාරයට තමයි මේකේ සාය කොටස අපි කපා ගන්නෙ. දැන් එතකොට ඒ සාය කොටස කපා ගත්තට පස්සේ අපිට තියෙනවා දැන් මේක තමයි අපේ පිටුපස මේක තමයි අපේ ඉදිරිපස. දැන් ඉදිරිපස පිටුපස නම් ප්‍රශ්නයක් නෑ. ඉදිරිපස මෙතන තියෙන ඉස්සරහෙන් මේකේ ඔක්කොම බටන්ස් ඇවිල්ලා තියෙන්නේ. ඉස්සරහින් බටන්ස් යනවා නම් අපි දැනගන්න ඕනේ මෙතනට ෆේසින් එකක් එන්න ඕනේ. දැන් මෙතනට ෆේසින් එකක් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද අපි මේක ඩබල් කරලා ගන්න හින්දා. මේක මම කිව්වනේ මේ කොටස මෙන්න මේ කොටස් මේක දෙකක් කපාගෙන මෙතනින් මහ ගන්නවා. ඒ මහනකොටම අපි අවශ්‍ය පැත්තට ලූප්ස් තියාගෙන මහනවා. එතකොට අපිට මෙතනට අවශ්‍ය වෙන්නේ නැහැ මේ ඇතුළට ෆේසින් කොටසක් අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතනට අවශ්‍ය වෙන්නේ නැහැ. මේකේ ඉන ගාවට වෙනකම්ම අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි ඉනෙන් යටට එන සායට ඉස්සරහා ඕපන් එකට ෆේසින් එකක් තියෙන්න ඕනේ. මොකද ඒක බටන් එක දාන්න බටන් එක මේ බටන් හෝල් එක මේ ලූප් එක ඇල්ලෙන්න අපිට මෙතනට ෆේසින් එකක් කපා ගන්න ඕනේ ඉස්සරහා සායට නේ. එහෙම නැතුව අපිට මෙතන ෆිනිෂ් කරන්න බැහැනේ. ඒකින්ද අපි කරන්නේ මෙතන ෆේසින් එකක් කපාලා අල්ල ගන්නවා. අල්ලගෙන තමයි ඒකට ලූප් එකක් තියාගෙනම මහගෙන යනවා. එතකොට දැන් මේකේ මට කියන්න ඕන උනේ මේ ඇඳුමේ මේ මම පෙන්නන ඇඳුමේ නම් කිසිම ඇතුළට අපිට ප්ලැකට් එකක් මොකුත් දාලා නැහැ. හැබැයි මම කියනවා ඔයගොල්ලන්ට මෙහෙම මේ ඇඳුම ඇන්දොත් අපේ මේ ඇඟ ඇතුළ පේනවා. දැන් මේක ලූප් එකකින් මේක සම්බන්ධ වෙන්නේ බටන් එක මේ වගේ ලූප් එකකින් තමයි සම්බන්ධ වෙන්නේ. ඉතින් ලූප් එක ඇවිල්ලා මෙතනටම මේ අනිත් පට ඇවිල්ලා මෙතනටම සම්බන්ධ වුණාට අපේ ඇතුලේ ඇඟ පේනවා. අත එහාට මෙහාට කරනකොට අපි ඇවිදිනකොට මෙතන ඇඟ පේනවා. ඉතින් ඕගොල්ලන්ට එහෙම කැමති නැති කෙනෙකුට මම ඕගොල්ලන්ට කියලා දීලා තියෙනවා ඇඳුම් මහනකොට ඇතුළට අපි මේ විදිහට ප්ලැකට් කෑල්ලක් අල්ල ගන්න. මෙන්න මේ විදිහට ප්ලැකට් එකක් අල්ල ගන්නවා. ඒ ප්ලැකට් එක අපිට ඕන නම් දිගටම අල්ලන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ ඇඟ කොටසට විතරක් අල්ලන්නත් පුළුවන්. මේ වගේ අඟලක විතර මේ වගේ කොටස් දෙකක්. ඒ කියන්නේ අඟල් දෙකක් ඔක්කොම එන්න ඕනේ. අඟල් දෙකයි ඇල්ලෙන කොටසයි දෙකමාරක කොටසක් වෙන්න ඕනේ. ඒ කියන්නේ දෙකමාරක මේ වගේ පටියක් අරගෙන ඒක දෙකට නමලා මේ උඩට එන කොටස මෙන්න මේ උඩට එන කොටසට මහලා ඒකේ මුට්ටුව ඇතුල් පැත්තට දාලා අනිත් පැත්ත හරවලා අපි මේක මහනකොටම මේක ඇතුළට තියාගෙන මහගෙන යන්න ඕනේ. හරි? එහෙම නැත්තම් මේකේ තියෙන විදිහටම අපිට මේක ඒක ඉතින් දැන් තියෙන ස්ටයිල් එක නමුත් ඉතින් ඒක හැමෝටම ගැලපෙන්නේ නැහැ. අපි මේ ශ්‍රී ලංකාව කියන රටේ නොඑක් ආකාරයෙන් නොඑක් විදියට අඳින කාන්තාවෝ ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට ගැලපෙන ආකාරයට ඒක හදාගන්න පුළුවන්. ඉතින් පැකට් එක ඕනේ නම් එහෙමයි නැත්තම් මේ විදිහට ලූප් දාලා විතරක් හදාගෙන යන්න පුළුවන්. දැන් ඉදිරිපස සායත් මම මේ කියලා දුන්න ආකාරයට මේ විදිහට අපිට වැඩියෙන් කපා ගන්න පුළුවන්. දැන් ඒ ඔක්කොම හරි මම ඕගොල්ලන්ට කියලා දෙන්න ඕනේ ඒකේ අතේ ස්ටයිල් එක. ඒකේ අතක් තියෙන්නේ අමුතුම ආකාරයකට. මම ඒ අත ඕගොල්ලන්ට මෙන්න මෙතන කියලා දෙන්න. හරි? මෙන්න මෙතන මම මේ අත කියලා දෙන්න. දැන් මම කිව්වා අත ගන්නකොට අපේ
ඒකේ අත තියෙන්නේ මේ රිස්ට් එක ගාවටම ඒකේ අත තියෙනවා. ඒකේ අත තියෙනවා රිස්ට් එක ගාවටම අරගෙන තියෙනවා. අපි බලමු කොහොමද ඒක ගන්නෙ කියලා. මෙන්න මෙහෙමයි. අත සඳහා අපි රේඛාවක් ඇඳ ගන්න ඕනේ. දැන් මෙතන හිතන්නකො මේක තමයි මගේ මැද රේඛාව. හරි? දැන් මේ රේඛාවේ මේක තමයි මගේ අතේ මැද රේඛාව. එක පැත්තක විතරයි මේක අඳින්නේ. හොඳයි? මෙන්න මේ මැද රේඛාව. අපිට ඕනේ මම මෙන්න මේ හරියෙන් මගේ හරස් රේඛාව මේ විදිහට අඳින්න. දැන් මෙයාගේ පපුව මිම්ම කීයදාවේ පපුව මිම්ම යාගේ 30 පපුව මිම්ම කීයදාවේ දරුවෝ පපුව මිම්මාවේ යාගේ මීඩියම් හින්දා 36යි. අපිට පුළුවන් 36 නම් පපුව මිම්ම හතරට බෙදලා මේ රේඛාවේ ලකුණු කරන්න. ඒ කියන්නේ අපි දැන් දන්නවා අතක් හදනකොට 36ට අඩු නම් එක විදිහක් 36ට වැඩි නම් තව විදිහක් කියලා. දැන් මෙයාගේ 36 හින්දා අපිට ගන්න පුළුවන් පපුව වටමින්ම හතරෙන් බෙදලා එන අගය තමයි අපි දෙපැත්තට ලකුණු කරන්නේ. හරි? 36 38 40 ආවොත් එහෙම පපුව මින්ම එතකොට දැන් අපේ මෙන්න මේ අතේ මේ තිරස් රේඛාවේ ලකුණු කරන්නේ පපුව මින්ම හතරට බෙදලා එන ගාන තමයි මෙතන ලකුණු කරන්නේ. සහ අපි මෙන්න මෙතන මේක ගත්තොත් මේ උස කොහොමද ලකුණු කරන්නේ කියලා අපි ඒක ගන්නේ සාමාන්‍යයෙන් 36 හෝ 36ට අඩු නම් අපි ගන්නවා 4.5 36ට වඩා වැඩි නම් අපි ගන්නවා අඟල් 5ක්. දැන් මේ 36 හෝ 36ට අඩු කිව්වහම මේ මීඩියම් සයිස් එක්කෙනා අයිති වෙන්නේ 36ට. එහෙනම් අපි මේ උස මේ කැප් උස අපි 4.5යි කියලා ගන්න. එහෙනම් ඔන්න ඔතන. හරි? මෙන්න මෙතන තමයි ඒකේ කැප් උස. දැන් මේ අතේ පළල කියලා කියන්නේ අපිට එතකොට වෙන්නේ 36 හතරෙන් බෙදුවාම එන ගාන තමයි අපි මෙතන ලකුණු කරන්න ඕනේ. ඒ කියන්නේ පපුව මිම්ම 36යි ඒක හතරෙන් බෙදුවාම එන්නේ අඟල් 9යි. එහෙනම් අපි මේ 9 මෙන්න මෙතන ලකුණු කරනවා. නොයි ආකාරයට ලකුණු කරනවා. හරි? ලකුණු කරලා දැන් අපි මේක මේ විදිහට යා කරනවා. නොම යා කරනවා. යා කරලා ඉවර වෙලා ඊට පස්සේ අපි මේක හතරට බෙදා ගන්නවා. නොම හතරට බෙදා ගන්නවා. හතරට බෙදාලා අපි මේකෙන් ඉහළට අඟල් භාගයකුත් පහළට අඟල් භාගයකුත් ලකුණු කරගෙන අපි මේකේ අත ඇඳ ගන්නවා. මෙන්න මේ ආකාරයට අත ඇඳ ගන්න. නොම අත ඇඳ ගන්න. දැන් හිතන්න මේකේ අත මිම්ම අත උස අඟල් 18යි කියලා හිතන්නකො. මෙයාගේ අතේ උස අඟල් 18යි. හරි? ඔන්න 18. හැබැයි අතේ 18යි කියලා කිව්වම මගේ මේ රිස්ට් එක ගාවටම තමයි ඒ අත ඇවිල්ලා තියෙන්නේ. එතකොට මගේ රිස්ට් එකේ පළල වෙන්නේ මෙන්න මේ වගේ මැනලා බලන්න සාමාන්‍යයෙන් අඟල් 6ක් 7ක් වගේ තමයි එන්නේ. එතකොට 6ක් 7ක් ආවහම ඒ කියන්නේ අඟල් අපි ගත්තාම 7ක් කියලා කිව්වොත් 3මාරයි. මෙන්න මේ 3මාරක් 4ක් වගේ තමයි අපිට ලකුණු කරන්න පුළුවන්. හැබැයි ඒක එතන රැලි කරලා තියෙන්නේ. හරි? ඒ රැලි කරන කොටසත් අපි පොඩ්ඩක් හදා ගන්න ඕනේ. දැන් මේ අත මේ විදිහට අපි යා කරනවා. අපේ අත මෙන්න මේ විදිහට අපි මේක දැන් ඇදලා ගන්නකො මෙතන අතේ හැම් එක මේ ආකාරයට අපි නොයි කොයි වගේ ප්‍රමාණයක් අඳිමු. ඇදලා අපි මේක මේ විදිහට යා කරනවා. මෙහෙම යා කරලා මේ අතේ තියෙනම බලන්න දරුවෝ
මෙන්න මේ අත ගත්තාම මේ අතේ වැලමිටෙන් පල්ලෙහා බෙලූන් එකක ස්වරූපය තියෙනවා. අතෙන් පල්ලෙහා බෙලූන් එක වගේ මේ අත මෙතන ගානට ඇවිල්ලා තියෙනවා. හැබැයි මෙතනින් පල්ලෙහා බෙලූන් එකක ස්වරූපය ඇවිල්ලා තියෙනවා. එහෙමනම් අපි කරන්න ඕනේ මේකයි අපේ අතේ වැලමිට කියලා කියන්නේ මෙතන ඉඳලා අඟල් 10ක් විතර අපි පල්ලෙහාට ගන්නවා. හරි? මෙන්න මෙතන. මෙතන ඉඳලා අපි මොකද කරන්නේ? මෙතන රේඛාවක් අපි මේකට ගහනවා. හරි? ඔන්න ඔහොම රේඛාවක් ගහනවා. රේඛාවක් ගහලා අපිට දැන් පුළුවන් මෙන්න මෙතන කොටස මේක ගානට තියාගෙනත් මෙන්න මේ කොටස අපිට බෙලුන් ආකාරයට ගන්න. කොහොමද අපි බෙලුන් ආකාරයට ගන්න? අපි කරන්නේ මේ අත මෙන්න මේ ආකාරයට මෙන්න මෙතන ඉඳලා මේ විදිහට රේඛාවක් ගහනවා. අපිට මේ මැදින්ම ගහන්න පුළුවන්. මෙන්න මෙතනින් මෙහෙම රේඛාවක් මෙතනට භාගෙට ගහලා මෙහෙම අපි ඊට පස්සේ මේ රේඛාව මෙන්න මේ අතට අපි මෙතනට ගේන. ඔන්න ඔය ආකාරයට ගේන. එතකොට අපි කරන්නේ දැන් මෙන්න මේක දිගේ කපාගෙන ඇවිල්ලා මෙන්න මේක දිගේ කපාගෙන යනවා. හරි අපි අත ඉස්සලා කපලා දැන් වෙන් කරලම ගමුකෝ මෙතනින්. ඔන්න මේ ආකාරයට අපි අපේ අත කපලා ගන්නවා. ඔන්න මම දැන් මේ විදිහට අත කපා ගත්තා. දැන් මට ඕනේ මේ බෙලුන් කරන කොටස ඔයගොල්ලන්ට කියලා දෙන්න. දැන් අපි මේ කොටස අපි පොඩ්ඩක් පැත්තකින් කියලා පැහැදිලිව මේක අපි ඉගෙන ගනිමු. දැන් ඔන්න ඔහොම තියෙන අත. මේකේ මැද මම මෙතන කිව්වනේ මෙතන මම මැද කියලා ගන්න. ඒකින්ද අපි ඒ කොටසක් පොඩ්ඩක් අයින් කළා දාමුකෝ. මේකත් අයින් කළා දැන්. දැන් මෙතන තමයි අතේ මැද. මම මේ මැදේ ඉඳලා මම මෙන්න මේ ආකාරයට මේක මෙහෙම කපනවා. කපලා හැබැයි මම මේක වෙන් කරන්නේ නැහැ. හරි? මෙන්න මෙහෙම වෙන් කරන්නේ නැහැ. ඔන්න ওই ගානට ගෙනහිල්ලා ඔක තියනවා. තියලා දැන් මේ අතේ මේ පැත්තයි දෙපැත්තක් තියෙනවා. එහෙනම් මේ අනිත් පැත්තේ අතත් මේ විදිහට කැපෙනවා මෙතනට වෙනකම්. මේ මගේම මේ පැත්තටත් මේ විදිහට රේඛාවක් එනවා. ඊට පස්සේ මම මොකද කරන්නේ මේක මේ විදිහට මෙහෙම පළල් කරනවා. හරි? මෙන්න මේ විදිහට මම මේක පළල් කරනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? මෙන්න මෙහෙම ආපු අත මේක යනවා මෙහෙ. මෙහෙ ගිහිල්ලා තමයි මේක මේ විදිහට අපේ අතේ හෙම් එක හැදෙන්නේ. කියන්නේ මෙන්න මෙතනින් තමයි මම මේ ඩාට් එක ගත්තේ. මේ ඩාට් එක මෙතන රේඛාවෙන් කපලා මම මේක මේ විදිහට කපලා අරගෙන මේ විදිහට ගත්තා. දැන් මෙතන මම මොකද්ද කරන්නේ? ඒක රැලි කරලා මට පයිපින් එකක් දාලා මහ ගන්න පුළුවන්. දැන් මගේ අත එතකොට මෙහෙම ඇවිල්ලා මෙහෙම ගිය අතක් තමයි මට එන්නේ. අන්න මෙතන මේ හැදෙන ඩාට් එක හින්දා තමයි මේක බෙලුන් එක විදිහට මේ කොටස විතරක් පිම්බිලා එන්නේ. තේරුණාද? මම මේක මීට ඉස්සරත් කියලා දීලා තියෙනවා. හැබැයි මම බෝඩ් එකේ කියලා දුන්නේ සමහරක් ළමයි කිව්වා මිස් අනේක කොලේක කරන්න කියලා. අන්න ඒකටත් එක්ක දැන් එහෙනම් මම ඔන්න දැන් කරා මේ අත මෙතන ගානට තියෙනවා. හරි? මෙතන ගානට ඇවිල්ලා මෙන්න මෙතනින් අපේ අත ලොකු වෙලා එනවා. ඔන්න ඕක තමයි මේ වගේ අත් කොටස් දෙකක් එතකොට කපා ගන්න ඕනේ. ඉතින් මේක මහන්න ටිකක් වැඩිපුර රෙදි යනවා. මම හිතන්නේ ආර 2මාරක් විතර යයි. අඟල් 60 රෙද්දෙන් උනත් 2මාරක් විතර යයි. මොකද ගවුමත් ටිකක් දිගයි. අතත් දිගයි. ඉතින් ඒක හින්දා ওই කොටස් ඔක්කොම එකිනෙකට කපා ගන්න ඕනේ, ඩබල් කරන්න ඕනේ, මේවා ඩබල් කරන්න ඕනේ. ඒක හින්දා පොඩ්ඩක් රෙදියයි 2මාරක් විතර. ඒ වුණාට හරිම ලස්සන ගවුමක්. මම හිතනවා ඔයගොල්ලන්ට දැන් මේක හොඳට තේරුණා කියලා. දැන් ඔයගොල්ලන්ට තවත් මම මෙතන මේ සයිස් chart එක මට ඔයගොල්ලන්ට පෙන්වන්න බැරි වුණා. මේ medium size large XL 2XL කියන එකේ size chart එක තමයි මම මේ මෙතන ලකුණු කරලා තියෙන්නේ. shoulder එකයි bust එකයි waist එකයි විතරක් මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ ටික විතරක් ඇති අපිට
මේ වගේ දෙයක් කරගන්න. ඉතින් ඕගොල්ලන්ට ගැළපෙන්නේ මෙතනින් මොන එකද කියලා ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන්. ඔයාගේ බස් එක 36 නම් ඔයා medium, 38 නම් ඔයා large, බස් එක 40 නම් XL, 42 නම් 2XL, 44 නම් 3XL. ඒ වගේ මේක 5XL වෙනකම්ම අපිට හදන්න පුළුවන්. ඒකට පැරලලි තමයි මේවා වෙනස් වෙන්නේ. ඉතින් දැන් මේ ආකාරයට ඔයගොල්ලන්ටත් පුළුවන් මේ ලස්සන ගවුම ඔයගොල්ලෝ ලස්සන රෙද්දක් අරගෙන මහලා බලන්න. ඉතින් රෙදි වර්ග කිව්වොත් නම් මේක ඉතින් ඕනෑම රෙද්දකින් මහන්න පුළුවන්. හරි කලර්ෆුල් රෙද්දකින් මැහුවනම් මේක ගොඩාක් එළියයි. ඉතින් එහෙමනම් මම අදත් ලස්සන පාඩමක් ඔයගොල්ලන්ට ඔන්න කරලා පෙන්නුවා. දැන් හැමදාමත් කියනවා නේ මිස් පේපර් එකේ කරන්න කියලා. ඔන්න මම දැන් ගොඩක් දේවල් පේපර් එකෙත් කරා. සමහරක් වෙලාවට බෝඩ් එකෙත් කරන්නම්. ආයෙ දවසක මම ලස්සන දෙයක් අරගෙන එනවා. හැබැයි මේක ඉගෙන ගන්න නම් දරුවෝ මේක ඔක්කොම බලන්න ඕනේ. මේක එතනින් මෙතනින් බලලා ඔයගොල්ලන්ට ඔළුවට ගන්න බෑ. වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව දිගටම හොඳට බලලා මේක ඉගෙන ගන්න. හරි. එහෙමනම් සාරිජක පාඨමාලාවට සම්බන්ධ වෙන අයට තවමත් සම්බන්ධ වෙන්න පුළුවන්. 18 වෙනිදා තමයි ඊළඟ අලුත් පන්තිය පටන් ගන්න. මේ මාසේ 18 කියන්නේ ලබන සෙනසුරාදා උදේ 10:00 ඉතින් ඕනෑම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ සඳහා මට මේ තියෙන මේ channel එකේ තියෙන නම්බර් එකට මට කෝල් එකක් හරි WhatsApp message එකක් හරි දාන්න. එතකොට පුළුවන් ඔයගොල්ලන්ට පන්ති වලට සම්බන්ධ වෙන්න. හරි. එහෙමනම් ආයෙ දවසක මම ලස්සන තව දෙයක් අරගෙන එන්නම්. එතකන් ආයුබෝවන්. Thank you so much.